මතු බුදු වෙන මෛත්‍රී බුදුරජාණන් වහන්සේගේ බුද්ධ ශාසනයේ දෑග සව්වන් බවට පත් වෙලා අග්‍ර ශ්‍රාවක තනතුරු ලබන මහා පින්වන්ත උත්තමයෝ අසංඛේයකුත් කල්ප ලක්ෂයක් පාරමී පුරාගෙන එනවා. දැනටමත් තුසිත දිව්‍ය ලෝකයේ ඒ පාරමී පුරාගෙන වැඩ ඉන්නවා මතු බුදු වන මෛත්‍රී බුදුරජාණන් වහන්සේට නියමිත කාලේ පැමිණෙන තෙක්. පින්වතුනි, ඒ අතර අපි දන්නවා දුටුගැමුණු රජතුමා, සද්ධාතිස්ස රජතුමා ගැන ගත්තොත් මේ දෙන්න තමයි මතු බුදු වන මෛත්‍රී බුදුරජාණන් වහන්සේට අනාගතයේ දෑග සව්වන් බවට පත් වෙන්නේ, අග්‍ර ශ්‍රාවක දෙනම බවට පත් වෙන්නේ. දුටුගැමුණු රජතුමා කියන්නේ අසංඛේයකුත් කල්ප ලක්ෂයක් පාරමී පුරාගෙන යන බෝධිසත්ව අගසව් තනතුරක් ප්‍රාර්ථනා කරගෙන අනාගතයේ මෛත්‍රී බුදුරජාණන් වහන්සේ බුදු වෙන කල දකුණත් සව් පදවිය ලබන්නේ මේ දුටුගැමුණු රජතුමා නමින් රජකම් කරලා මේ ලංකා භූමිය තුල ගෞතම බුද්ධ ශාසනයට මහා සෑයවල්, ඒ වගේම රට එක්සේසත් කරලා මේ බුද්ධ ශාසනයට ලෝවා මහා පාය, මිරිසවැටිය, ඒ වගේම රුවන්වැලි මහා සෑය ආදී මහා සෑයවල් නිර්මාණය කරලා ශාසනය බබලවලා පාරමී පුරාගෙන ගිය මේ මහා පින්වන්ත කෙනා. ඒ වගේමයි එදා සහෝදරයා හැටියට, මළණුවන් හැටියට විහාර මහා දේවියගේ කුසින් බිහි වෙච්ච සද්ධාතිස්ස රජතුමා අනාගත මෛත්‍රී බුදුරජාණන් වහන්සේ බුදු වෙන කල වමත් සව් පදවිය ලබන වග ඉතිහාස පොත්වල සඳහන් වෙනවා. මෙන්න මේ චරිත දිහා අපි අධ්‍යයනය කරලා ගත්තහම විහාර මහා දේවිය කාවන්තිස්ස රජුරුව ගැන ගත්තත් ඉතිහාසෙ සඳහන් වෙන්නේ මේ අය මතු බුදු වන මෛත්‍රී බෝසතාණන් වහන්සේගේ ගිහි කල මෑණියන් බවට පත් වෙන්න, පියාණන් බවට පත් වෙන්න කල්ප ලක්ෂයක් පෙරුම් පුරාගෙන යන මහා පින්වන්ත දෙන්න.